ගයිස් එනවා මහන්සියට පේනවනේ. මෙන්න ඇඳුම්. කොන්ක්‍රීට් ඇද්දා. උදේ 10:00 වෙලාව. ඒ කියන්නේ අද කලින් බිත්ති මැදලා තිබ්බ ටිකට ලින්ටන් දැම්ම උදේ වරුවේ මේ ලින්ටන් ටික දැම්මා. ඊට අමතරව මෙන්න මේ උඩ බාත්රූම් එකේ, ස්ලැබ් එක. බාත්රූම් එකේ ස්ලැබ් එක දැම්මා. ඉතින් පේනවද මේ තියෙන්නේ බාත්රූම් එකේ ස්ලැබ් එක දාලා තියෙන්නේ. දැන් දැම්ම විතරයි. ඉතින් කියන්න සතුටුයි මේ ස්ලැබ් එකටම අපි කොන්ක්‍රීට් අනලා දුන්නාට පස්සේ තනියම කොන්ක්‍රීට් එක මං පලංචි උඩ ඉන්නවා, ලොකු තාත්තා උඩ ඉන්නවා ඊළඟ පලංචියේ. තනියම කොන්ක්‍රීට් එක ඇදලා දුන්නේ මෙන්න මෙයා මගේ නෝනා. මට පඩිය ගෙවන්න ඕනේ. පඩිය ගෙවන්න කියන්නේ? කුලිය ගෙවන්න ඕනේ. මාර අද කාලේ ගෑනු ළමයින්ට මේ වගේ තනියම තමන්ගේ දේ වෙනුවෙන් මහන්සි වෙන්න පුළුවන් කියන්නේ මාර සතුටක්. ඇත්තට මට නම් මාරම සතුටුයි අද මගේ නෝනා ගැන. තනියම ඇත්තටම අනලා දුන්නාට පස්සේ තනියම තමා ගෙනල්ලා දුන්නේ, මේ පේනවනේ. පලංචි තව අර පැත්තේ බිත්ති බඳින්න තියෙනවා. ඉතින් ඉරුවත් පද්දනවා. මුලින් බැඳපු ටිකට දැම්මා ලින්ටන් එක. නැත්තම් අපි මේ කොටස තමයි මුලින්ම හදාගෙන පදිංචි වෙන්න හදන්නේ මෙතන දැන්. ඉතින් ඒ ටික කරගෙන අපි ඉක්මනට පදිංචි වෙන්න තමයි බලාපොරොත්තු. ඉතින් එහෙනම් තව තව අප්ඩේට් ඔයාලට ඉස්සරහට බලන්න දෙන්නම්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.